ආයුබෝවන්, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ජොබ් SL YouTube channel එකට. ඔන්න අදත් අලුත්ම ජොබ් වේකන්සි ටිකක් ඔයාලට ගෙනල්ලා තියෙනවා. චැනල් එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාගන්න. එහෙනම් අපි මොනවද ඒ ජොබ් කියලා බලමු. පළවෙනි ජොබ් එක තමයි ලාව් ඉකෝ ෂී දුම් පරීක්ෂණ මධ්‍යස්ථාන සඳහා සේවකයෝ බඳවා ගන්නවා. රැකියා ඇබෑර්තු දාලා තියෙනවා මෙන්න මෙතන. මෙයා මෙතන ඉල්ලන සුදුසුකම් වන්නේ තාක්ෂණික ශිල්පීන් පිරිමි මෝටර් කාර්මික පාඨමාලාවක් හදාරා තිබීම, NVQ level 3 හෝ 4. එහෙමත් නැත්නම් නවක තාක්ෂණ ශිල්පීන් ගන්නවා පිරිමි සුදුසුකම් වෙන්නේ සාමාන්‍ය පෙළ හා උසස් පෙළ. වයස අවුරුදු 18ත් 30ත් අතර වෙන්න ඕනේ. ඔයාලට වැඩි විස්තර ලබා ගන්නට මෙන්න මේ අංක වලට කෝල් එකක් දීලා හෝ WhatsApp මගින් ඔයාලට මේකේ වැඩි විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ නම්බර් වලට අදම කතා කරන්න. ඔන්න දෙවෙනි වේකන්සි එක තමයි ලාෆ් පෙට්‍රෝලියම් එකට ඔන්න ඔයාලට පාරිභෝගික සේවා සහායක තනතුර සඳහා, ඒ කියන්නේ පොම්පකරුවන් සඳහා ඇබෑර්තු දාලා තියෙනවා. මේකටත් ඔයාලට අදම අයදුම් කරන්න පුළුවන්. ආයත මේ ජොබ් වේකන්සි එකට ආයතනයෙන් ලැබෙන වරප්‍රසාද කියලා මෙතෙන් ඔයාලට දාලා තියෙනවා. නවාතැන් පහසුකම්, පැමිණීමේ දීමනා, වාර්ෂික ප්‍රසාද දීමනා, නිල ඇඳුම්, රක්ෂණ ආවරණ, ETF, EPF කියලා මෙයාලගේ ආයතනයෙන් ලැබෙන වරප්‍රසාද දාලා තියෙනවා. ඔයාලට මේකට ඇප්ලයි කරන්න ඕන නම්, වැඩිදුර තොරතුරු ලබා ගන්න ඕන නම් මෙන්න මේ නම්බර් දෙකට කෝල් කරලා ඔයාලට පුළුවන් වැඩිදුර විස්තර බලා ගන්න. ඊට පස්සේ විදුලි කාර්මික ශිල්පීන් රැකියා ඇබෑර්තු දාලා තියෙනවා. මේකට එයාලා දාලා තියෙන්නේ NVQ level 3 හෝ 4 කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ විදුලි කාර්මික ශිල්පීන් පැත්තෙන්. ඊට පස්සේ පුහුණු නුපුහුණු, ඒ කියන්නේ පුහුණු අයක් ගන්නවා, පුහුණු නැති අයක් ගන්නවා කියලා මෙතන එයාලා හයිලයිට් කරලා තියෙනවා. ඔයාලට මේ ගැන වැඩිදුර විස්තර ලබා ගන්න ඕන නම් මෙන්න මේ අංක දෙකින් එකට කතා කරලා දැන්ම වැඩිදුර විස්තර දැනගෙන මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මෙන්න මේ වේකන්සි නම් ගොඩක්ම වැදගත් වේකන්සියක්. මේක කලර් හවුස් ගම්පහ රැකියා අවස්ථාවක් වගේ තමයි තියෙන්නේ. මේකට ගන්නවා මුදල් අයකැමි ගැහැණු, ගිණුම් සහායක ගැහැණු, විකුණුම් සහායක පිරිමි හෝ ගැහැණු දෙගොල්ලොටම මේකට විකුණුම් සහායක සඳහා නම් අයදුම් කරන්න පුළුවන්. වයස අවුරුදු 20ත් 50ත් අතර වෙන්න ඕනේ. කාර්යක්ෂම, සුහදශීලී හා ආචාරශීලී අයෙක් වෙන්න ඕනේ. පළපුරුද්ද හා හැකියාව ඇති හෝ නැති වුණත් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. රුපියල් 35,000කට නොඅඩු වැටුපක් ලබා ගැනීමට හැකියාව තියෙනවා. 35,000 කියන්නේ මූලික වැටුප නෙවෙයි. මුලින්ම ඔයාලා ගිහිල්ලා ට්‍රේනින් එක, ඒ කියන්නේ ට්‍රේනින් එක ලබා දෙනවා. එන්නේ වැටුප තමයි රුපියල් 35,000. ඔයාලට මේකේ වැඩිදුර විස්තර බලා ගන්න මෙන්න මේ අංකයට කතා කරලා වැඩිදුර විස්තර ලබාගෙන මෙන්න මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ ග්‍රීන් ලංකා මූල්‍ය ආයතනයේ රැකියා අවස්ථාවක් දාලා තියෙනවා. මේක නම් කඩිනම් බඳවා ගැනීම ගම්පොළ ශාඛාව සඳහා තමයි, ගම්පොළ ශාඛාව සඳහා කළමනාකරු පුරප්පාඩු තමයි මේකේ දාලා තියෙන්නේ. ඉල්ලන සුදුසුකම් වෙන්නේ අපොස උසස් පෙළ සමත් වෙන්න ඕනේ. වයස අවුරුදු 18ත් 30ත් අතර වෙන්න ඕනේ. ලයිසන් එකක් තියෙන්න, ඒ කියන්නේ වළංගු රියදුරු බලපත්‍රයක් තියෙන්න ඕනේ. මනා සන්නිවේදන හැකියාව හා අන්තර් පුද්ගල හැකියාව, ඒ කියන්නේ හොඳින් පාරිභෝගිකයන් සමග කතා කිරීම, ඒ කියන්නේ හැකියාවක් තියෙන්න ඕනේ. ඔයාලට මේකේ වැඩි විස්තර ලබා ගන්න පුළුවන් මෙන්න මේ අංකයට කතා කරලා කොහොමද අයදුම් කරන්නේ කියලත් මේ අංකයට කතා කරලා ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ රැකියා ඇබෑර්තු දාලා තියෙනවා මහරගම පාවහන් නිෂ්පාදන ආයතනයක ගබඩා සහායක. මෙන්න මේ වේකන්සි එක ඔයාලා මග අරගන්න එපා. ලොකු මාසික වැටුපක් ගන්න පුළුවන්. රුපියල් 75,000කට වැඩි මාසික වැටුපක් ගන්න පුළුවන්. මේකට ඉල්ලන්නේ එහෙම අවුරුදු 18ක් 50ත් අතර පිරිමි සේවකයන් බඳවා ගන්නවා. ඒ කියන්නේ ගැහැණු අයට නම් නෑ මේකේ. එයාලා කියලා තියෙනවා 18ත් 50ත් අතර පිරිමි සේවකයන් බඳවා ගන්න ලැබෙනවා කියලා. මේක නම් මග අරගන්න එපා, අදම අයදුම් කරන්න. ඒකට මේකේ ගැන වැඩි විස්තර ලබා ගැනීමට ඔයාලට බිංදුවයි හැත්ත දෙකයි අටසිය දාහතයි පනස් හතර හතලිස් එක යන දුරකථන අංකයට කෝල් එකක් හෝ WhatsApp පණිවිඩයක් ලබා දීමෙන් මේ ගැන වැඩි විස්තර ලබාගත හැක..